අපිට පොඩ්ඩක් polite විදියට කියන්නේ. පොඩ්ඩක් වැදගත් විදියට වගේ එකක්. අනේ polite විදියට කියන්නේ අපිට have දාලා කියනවා. Let's have the coffee කියලා කියනවා. මේකේ grammar කතාව නෙමෙයි. මම මේකේ මේ practical usage එක කියන්නම්කො කොහොමද කතා කරන්න කියලා. දැන් ඒවත් කීයද? ඒවා පන්තිවල උගන්වන්නේ නැහැ ඉතින් අපි. හරි. නමුත් ඉතින් මේ ඒවත් කියන්න වෙනවනේ. ඉතින් එහෙම කියන්න පුළුවන්. අපිට ඕන නම් අද මේ jet ski ride එකක් යන්නත් පුළුවන් සිතට. ඒක නම් අමාරු සර්. මේ ඒක කොහොමද කියන්නේ? මේ වැඩ කරමුද? Shall we work? නිදාගමුද? Shall we sleep? ඒක මේක ආයි පාරක් උගන්වලා හරියන්නේ නැහැ. වාහනයකට නගින්න බහින්න කියලා කියන්නේ. Hello everyone, welcome to Days with English. ඔන්න මගේ 1 minute English videos බලන ඔයාලට අද ඉඳලා අලුත් concept එකක්, අලුත් video series එකක්. ඉතින් 1 minute වලට අමතරව මේකත් බලලා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. හැබැයි එක දෙයක් මේකෙදි මම මේ සාම්ප්‍රදායික විදිහට ඉංග්‍රීසි පාඩමක් නෙමෙයි උගන්වන්න යන්නේ. පාට එදිනෙදා කතා කරන්න වෙන දේවල් පුළුවන් තරම් ප්‍රැක්ටිකල් විදිහට, පුළුවන් තරම් මොඩර්න් විදිහට, realistic විදිහට තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. But let's see. So this is the first day of Days with English. Days with English by Bologoda. Official location partner. හරි මේ වීඩියෝ එකේ මගේ ටීම් එකේ සිතර and නවීන්. සිතර how are you සිතර? I'm doing great sir. Then නවීන්? I'm good sir. Perfect. හරි එහෙනම් අපි ප්‍රශ්න ටික ඩිස්කස් කරමු chat එකක් දාන ගමන්. Then let's have the coffee first. සර් මේ මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. Let's have the coffee ද අතන එන්න ඕනේ. Let's drink the coffee ද. Have the drink. Right. හරි. දැන් මේ දෙකම එකයි. හරිද? Let's have the coffee කිව්වා, let's drink the coffee කිව්වා දෙකම එක කියන්නේ. අපිට පොඩ්ඩක් polite විදියට කියන්නේ. පොඩ්ඩක් වැදගත් විදියට වගේ එකක්. අනේ polite විදියට කියන අපිට have දාලා කියනවා. Let's have the coffee කියලා කියන්න පුළුවන්. නැත්නම් කෙලිම අමුයෙන් කියන්න පුළුවන් let's drink the coffee කියන. බොන එකනේ කරන්නේ. ඈ let's drink the coffee කියන පුළුවන්. හරිද? ඔය let's කියන නියම පැටර්න් එකක්. දැන් මම පොඩ්ඩක් ඒක එක්ස්ප්ලেইন කරන්නම්කො ටක් ගාලා. දැන් මේ let's කියන එකේ තියෙන move කියන එක. තේරෙනවද? let's කියන්නේ move කියන එක. මම එහෙම කියන්න නිකන් මේකේ grammar කතාව නෙමෙයි. මම මේකේ මේ practical usage එක කියන්නම්කො කොහොමද කතා කරන්න කියලා. හරි. දැන් මේ බලන්න. දැන් මම කියනවා let's එකෙන් පස්සේ කෙලින්ම verb එක දාන්න තියෙනවා. මම කියනවා කමු. let's eat. යමු. let's go. එළියට යමු. පාලා අතින් I'm fed up of being here. Let's go out. එළියට යමු. අන්න ඒ වගේ. නිදාගමු. Let's sleep. අන්න. බලන්න වෙලාව නිදාගමු. Let's sleep now. අන්න එහෙම කියනවා. හරිද? Very simple. Let's eat, let's go, let's work, let's drive. හරි? Let's drink. බොමු. අන්න කට්ටිය මොනාර හිතයිද දන්නේ. සර් කොහොමද? මොකද්ද? ඒක කියන්නේ කොහොමද සර්? මොකද්ද? ඔයාම අහන්නේ දිස් වගේ. ෂොට් එකක් ගමු කියලා. ඔව්. ඔව් ඉතින් ඒවත් කියන්නේ නේද? අපි කොහොමද ඒක කියන්නේ? අපි කියනවා let's have a shot. දැන් let's have a drink. දැන් ඒවත් කීයද? ඒවා පන්තිවල උගන්වන්නේ නැහැ ඉතින් අපි. හරි? නමුත් ඉතින් මේ ඒවත් කියන්න වෙනවනේ. ඉතින් එහෙම කියන්න පුළුවන්. දැන් අනිත් එක තමයි සිතර මේ ඔය let's කියන එකත් එක්කම තමයි shall we let's එකයි shall we එකයි සමහරු පටලවා ගන්නවා. තේරෙනවද? දැන් let's කියන එකක් shall we කියන තව එකක්. දැන් let's කියන එක නිකන් suggestion එකක්. කමු, බොමු, යමු ඒ වගේ එකක්. shall we කියන එක question එකක්. යමුද, කමුද, බොමුද අනේ වගේ question එකක් ඒක. අර අපේ මේ 1 minute එකක් තිබ්බ සිතර අර මේ කොත්තුවක් කමුද කියලා මතකද? අන්න හරි. මේ 1 minute එකේ කෙනෙක් කමෙන්ට් කරලා තිබ්බා මට මතකයි. මේ නේද? මේ මට මේ කමෙන්ට් එක හම්බුනොත් මම එඩිට් එකේ දාන්නම්.
මේ කමෙන්ට් කරලා තිබ්බ මේ let's එකයි shall we එකේ වෙනස මොකද්ද කියලා. අන්න මේක තමයි හොඳම වෙලාව ඒක කියලා දෙන්න. දැන් shall we කියන එක use කරන්නේ question එකක් අහන්න. දැන් මම කියනවා කමුද කියලා question එකක් අහන්න. shall we eat? හරිද? shall we eat? කමුද මේ යමුද? shall we go? මේ වැඩ කරමුද? shall we work? නිදාගමුද? shall we sleep? කාර් එක විකුණමුද? shall we sell the car? ආන්නර shall we sell the car? swim කරමුද? shall we swim? තේරෙනවද? බොමුද? shall we drink? shall we drink? අන්න එහෙම කියන්න පුළුවන්. මේක question එකක්. අරක කියන්නේ බොමු, කමු, යමු. ඒක නිකන් suggestion එකක්. මේක question එකක්. තේරෙනවද? right. දැන් ඉතින් මේකෙන් comment කරන්න මේ අපි discuss කරන මේ patterns වලින් අර ඔයගොල්ලෝ 1 minute වල කරන්නේ අන්න ඒ විදිහට comment දාන්න, මේකෙන් examples දාන්න. හැබැයි දැන් 1 minute වල නම් මේ එක pattern එකයි කියලා දෙන්නේ. නේ? දැන් මම මේ මෙහෙම concept එකක් හිතුවෙත් ඒකයි. දැන් මට මේ 1 minute වල කියා ගන්න බැරි දේවල් ටික කියා ගන්න තමයි මේ මෙහෙම එකක් ගෙනාවේ. ඉතින් ගොඩක් දේවල් උගන්න ගන්න පුළුවන් මේ හැම pattern එකෙම දාන්න. examples දාන්න. ඊට පස්සේ අපි බලලා වා හරිනම් වැරදි නම් අපි ඒවා හදන්න. right. අපිට ඕන නම් අද මේ jet ski ride එකක් යන්නත් පුළුවන් සිතට. ඒක නම් අමාරු සර්. මේ ඒක කොහොමද කියන්නේ? ඒක නම් අමාරු සර් කියලා. ඒක කොහොමද කියන්නේ? ඒක නම් අමාරු වගේ. ඒක නම් නියමයි. ඒ වගේ ඔය කියන්නේ. ඒකට නියම pattern එකක් තියෙනවා. That sounds good. That sounds good. තේරෙනවද? That sounds good කියලා කියන්න පුළුවන්. නැත්නම් අපිට කියන්න පුළුවන් it seems good කියන්නත් පුළුවන්. එකම එකයි ඈ. It seems good. තව විදි තියෙනවා. මම එකක් කියලා දෙන්නම්කෝ. That sounds good. පොඩ්ඩක් බලමුද මේ? I feel like hungry. Shall we eat something? That sounds good, sir. මේ shall we go then? That sounds good. Good. Then shall we watch a movie? That sounds good. Shall we swim now? That sounds good. Perfect. අන්න ඒ විදිහට කියන්න පුළුවන්. right? හරි. එහෙනම් අපි යමුද? අපි කොහොමද කියන්නේ? නවීන් කොහොමද කියන්නේ? Shall we go then? Yes, perfect. හරි. මේ ගෙනාවද? අඳුමක් ගෙනාවද? ඔව් සර්. ඈ? පොඩක් නැත්තම් ෂෝට් එකක් දාගන්න ඕන. ෂෝට් එකක් ගෙනාවද? සීතල? ඔව් සර්. මේ නවීන්? ඔව් සර්. right. එහෙනම් අපි යමු. මරි පැදලා තියෙනවද? නෑ සර්. නවීන්? try එකක් දෙමු. right. හරි එහෙනම් නගින්න. නගින්න කියලා කොහොමද කියන්නේ? Get on. get on. 1 minute එකක් කරලා තියෙනවා. අන්න හරි 1 minute එකක් කරලා තියෙනවා බලන්න ඒක. දැන් ඒක මේක ආයි පාරක් උගන්නලා හරියන්නේ නැහැ. වාහනයකට නගින්න බහින්න කියලා කියන්නේ. උගන්නලා මේ 1 minute එකක් තියෙනවා. ඒක බලන්න. හරි යමු. අපි මොකක් හරි එකට මේ බෑ කියලා කියන්නේ කොහොමද? I am bad at.
ඒ කියන්නේ එච්චර එකට හරි නෑ. I am bad at swimming. අන්න එහෙම කියන්නේ. දැන් ඉස්කෝලේ ගත්තොත් මම maths වලට බෑ මට maths බෑ. I am bad at maths. I am bad at swimming. I am bad at science. හොඳයි නම් I am good at. I am good at English. I am good at history. අන්න ඒ වගේ කියන්න පුළුවන්. Right? That's it. Then these are the lessons we learned today. එහෙනම් මේ ටික practice කරන්න, comment කරන්න වගේ examples. Then that's it. Okay guys, එහෙනම් අපි තවත් දවසක හම්බෙමු. තවත් day එකක හම්බෙමු. Days with English. Alright then අපි පොඩ්ඩක් තව play කරලා එනවා. See you in the next video. Alright then. වැඩිහිටියන්ට පමණක් පන්ති කරන ලංකාවේ එකම ස්පෝකන් ඉංග්ලිෂ් කෝස් එක. Next intake ඉංග්‍රීසි ප්‍රායෝගිකව කතා කර පුහුණුවීමට Language Center පහසුකම් ඇති එකම තැන. පළමු දින නොමිලේ පාදාංක අමතන්න. Class recordings will be provided with unlimited watch time. Spoken English by 𝗏𝗏 Spoken English by 𝗏𝗏 සාම්ප්‍රදායික ඉංග්‍රීසි ඉගැන්වීම් කලාවෙන් ඔබට